Next Generation YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ අලුත්ම මොඩ් එකක්. බස් මොඩ් එකක්. ශ්‍රී ලංකාවේ පට්ටම බස් දෙකක් එකේ තියෙන්නේ. අපි දැන් මොඩ් එක බලමු. මොඩ් එකේ link එක තියෙනවා description එකේ. download කරගන්න. මේ මොඩ් එක send කරන්නේ GTA San Andreas game folder එකට ඔයාලට දාන්න තියෙන්නේ. ඒක දාලා okay කරලා extra කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මොඩ් එකේ ෆොටෝ වගේක් බලමු. මම මේ මොඩ් එකට දාලා තියෙන්නේ කොල රජිනයි kubiyoo කියන බස් දෙක තමයි. අපි දැන් ඒක ගේම් එකටම ගිහිල්ලා රිවිව් කරලා බලමු. ඔව් අපි ගේම් එක ස්ටාර්ට් කරමු. ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. මගේ YouTube channel එක ෂෙයා කරන්න. මේ වීඩියෝ එකට ලයික් ගන්න. ඔයාලා මගේ කලින් මොඩ් එකෙන් බලන්න. ඔයාලට කොල රජින බස් එක ගන්න ඕන KLR බස් කියලා ටයිප් කරන්න. මම ඒක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා ඇති බලන්න KLR බස්. එතකොට ඔයාලට මේ වගේ බස් එක එනවා. ඔයා ඒක එන්ටර් කරලා නගින්න. අපි දැන් ඒක යමු. කොහෙට හරි ගිහිල්ලාම අපි kubiyoo රිවිව් කරලා බලමු. ඔයාලට මේ මොඩ් එක ගැන කියන්න තියෙන දේවල් කමෙන්ට් කරන්න. යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාලා මගේ ගෲප් එකට ජොයින් වෙලා නැත්නම් දැන්ම ජොයින් වෙන්න. ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් එක දාලා ඇති. ඔව් අපි ඔයාලට kubiyoo බස් එක ගන්න ඕන. K බස් කියලා ටයිප් කරන්න. ඒකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මෙහෙමයි. K බස් කියලා ටයිප් කරාම kubiyoo බස් එකේ සස්කස්පුලි කියලා අපිට පෙන්නනවා. ඊට පස්සේ අපි ඒකත් යමු. ඔයාලා මේ මොඩ් එක ගන්න. එහෙනම් අපි